අයිබෝන් කියලා පිළිගන්නවදත් ඕගොල්ලන් හැමෝම. අද මම ඕගොල්ලන්ගේ පොඩ්ඩන්ට අරන් ආවේ හරිම ලේසියෙන් ඉක්මනින්ම හදා ගන්න පුළුවන් අමතර වේලා. මේකට ඇත්තටම විනාඩි 5ක් වගේ යන්නේ. ඉතින් මේ දවස්වල ගොඩක් රස්න නිසා මම බබාලට ලේසියෙන්ම හදලා දෙන අමතර වේලක් උදේටත් හවසටත් මම මේක හදලා දෙනවා. ඉතින් අවුරුදු මාස 10න් පස්සේ බබාලට දෙන්න පුළුවන්. ඕනින් වයසක බබෙකුට වගේම වැඩිහිටිය අපිටත් ගොඩක්ම හොඳයි මේ විදිහට. ඉතින් අපි බලමු මොනවද ඕන කරන්නේ කොහොමද හදන්නේ කියලා. මම මෙන්න මේ වගේ සව් හැඳි 3ක් ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට අඩු වැඩි කරගන්න පුළුවන් අවශ්‍ය ප්‍රමාණය. ඊට පස්සේ ටිකක් හොදලා මම මේ සව් ටික අර අපි සව් හදාගන්න භාජනයක් අරගෙන ඒකට දාගන්නවා මේ විදිහට. ඊට පස්සේ මම මේකට එකතු කරනවා පොල් කිරි. ඉතින් අවුරුද්දට වැඩි බබෙකුට නම් නැවුම් කිරි එකතු කරලා හදන්න පුළුවන්. ඊට පස්සේ මේකට මම මියලි මිදි එකතු කරනවා. ඕගොල්ලන්ට පුළුවන් මියලි මිදි වෙනුවට මියලි මිදි බ්ලෙන්ඩර් කරලා ගන්න පුළුවන්. අවුරුද්දට අඩු බබෙක් නම් ගොඩක් පොඩි නම් කෑලි කපලත් ගන්න පුළුවන්. රට ඉඳි සිරප් රට ඉඳි වගේත් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ උයාගෙන අපි ලිප ඕෆ් කරලා මේ විදිහට කෙසෙල් හොඳට ඉදුණු කෙසෙල් ගෙඩියක් පොඩි කරලා අපි මේකට එකතු කරලා කලවම් කරගන්නවා. ඉතින් මෙච්චර තමයි. මේක හරිම රසයි. ඒ වගේම පැන් රස එකතු කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද වියලි මිදි වලයි කෙසෙල් වලයි පැණි රස ගතිය හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම මම ලුණු එකතු කරගන්නේ නැහැ. අවුරුද්දට වැඩි වුණාට බබාට. ඉතින් ඕගොල්ලන් ලුණුත් ඇත්තටම අවශ්‍ය නැහැ. ඕගොල්ලන්ට අවශ්‍ය නම් එකතු කරගන්න පුළුවන්. ඕගොල්ලන්ට අවශ්‍ය නම් තව ටිකක් රස කරගන්න ආමන්ඩ්ස් එහෙම නැත්නම් කජු කුඩු ටිකක් එකතු කරගන්නත් පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට තියෙන දේවල් අනුව ඒ දේවල් එකතු කරගෙන රස කරගන්න. ඒ වගේම ඕනින් බබෙකුට දෙන්න පුළුවන්. ලොකු බබාලට පොඩි බබාලට දෙගොල්ලන්ටම. ඉතින් ඒ හදා ගන්නකොට බබාගේ වයස අනුව ඒ එකතු කරගන්න දේවල් එකතු කරගන්න. ඉතින් ගොඩක් රස්නේ දවස්වලට බබාලා කන්නේ නැති නිසා මම මේ වගේ පුංචි කෑම තමයි හදන්නේ බබාලට. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් බබාලට අමතර වේලක් විදිහට මේක හදලා දෙන්න. එහෙනම් ආයෙමත් දවසක එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන් හැමෝටම.